ඉඳලා තමයි මගේ ජර්නි එක පටන් ගත්තේ කියලා කියන්නේ මම විශ්වවිද්‍යාලේ පටන් ගත්තා කිව්වොත් වැරදි. ඒතර මගේ මල්ලි ඉන්නවා පිටිපස්සේ මල්ලිගේ සහයෝගයෙන් හුඟක් දේවල් වලට තිබුණා. ඒ තිබුණේ වෙන දේවල් වලට. ගෑනු ළමයි එක්ක යාළු වෙනකොට අම්මලාගෙන් බේර ගන්න අරවා මේ ඒ වගේ දේවල් තිබුණා. ඒනට ඒ අපි හැමදේකම අන්තිමට තිබුණ මොකක් හරි ප්‍රතිඵලයක්. ඒ ප්‍රතිඵලය තමයි අද මම මේ මොකක් හරි භුක්ති විඳින්නේ. සුජාතා වගේ මම කොහොසක් නැහැ. සෙනරත් වගේ මම ප්‍රොඩක්ට්ස් ඩෙවලොප් කරන්නේ නැහැ. ෆුඩ් ප්‍රොඩක්ට්ස්. ඒ වුණාට මම ඩෙවලොප් කරන ප්‍රොඩක්ට්ස් ගැන මම පොඩ්ඩක් කතා කරන්න. එතකොට දැන් මම එතනින් ගියා සාන්ත පීතර විද්‍යාලයට. සාන්ත පීතර විද්‍යාලයට තමයි මගේ මුළු ඉගෙනීම. ඒක ප්‍රශ්න. ඉතින් Canola. Seed එක ගේන්න නෑ. right? අලුත් seed තමයි Canola කියන්නේ. seed එක modify plant කරනවා. harvest එක නෑ. harvest එක සම්පූර්ණයෙන්ම devoid of genetically modified තමයි genetically modified wheat වගේ දෙයක් තමයි ඇවිල්ලා නැත්තේ. ඒකට හේතුව wheat අපි ආහාරයට ගන්නවා ඒ seed එක. දැන් ඒකත් පුළුවන් නම් මේ genetically modified එක plant එකට විතරයි හැබැයි kernel එකට යන්නේ නැතිව කරන්න පුළුවන් නම් ඒක ප්‍රශ්නයක්. ඉතින් GM Canola. Seed එක ගිහිල්ලා නැහැ right? මොකද අලුත් seed තමයි හැම වෙලේම ගන්න ඕනේ. seed එක genetically modify කරලා තියෙනවා plant කරනවා. harvest එකට නැහැ. harvest එක සම්පූර්ණයෙන්ම devoid of genetically modified elements. ඒක ලංකාවේ නෑ. ඒකට හේතු දෙකක් තියෙනවා. දැන් සුමිත්ගේ ළමයි සුමිත් වගේම නෙමෙයි. යම උදාහරණයක්. ඒකේ ලොකුම හේතුව අපේ ජෙනෙටික්ස් වැඩ කරන්නේ මුහුම් වීමකින්. අපි කියන්නේ වෙන වචනකින් කියනවා සයන්ටිෆිකලි කියනවා නම් මේටි. ඒතකොට ලක්ෂණ තියෙනවා සුමිත්ගේ ලක්ෂණ තියෙනවා ගීතේ. right? එතකොට ගීතන් දැන් සම්පූර්ණයෙන්ම මේ වගේ නම් එතකොට ඒක තරම්ම හොඳ හයිබ්‍රිඩ් එකක් නෙමෙයි. මේ වචනේ hybrid කියන එක ඒක Canola is a hybrid crop. ඒ hybrid crop එකක් වුණාම ඒ seed ම අනකෝ පැල කරොත් හොඳ නැහැ. කොහොමද? දැන් ඒක තමයි දෙවෙනි හේතුව ඒ seed ම පැල නොවෙන්න හේතුව. ඒතර අලුත් seed කියන්නේ අලුත් hybrid ඇවිල්ලා අලුත් දේවල් ඇවිල්ලා තමයි ඒ Canola seed එක එන්නේ. ඒතර hybrid varieties rice වල දැන් චයිනා වල ඩෙවලොප් කරලා බෑ rice මම දන්නේ. ඔව් දෙකම හදන්න වෙනවා. hybrid rice is a very good one. එතකොට ඒකේ තියෙන මේ yield potential එක නැත්නම් අස්වැන්න ඉතාම ඉහළ. මොකද හරියට දැන් සුමිට වඩා ගොඩාක් හොඳයි ළමයි. ඉතින් ඒක වෙලා තියෙන්නේ අර මුහුණේ ප්‍රතිඵල එළියට පැමිණෙන. ඒක තමයි seed production සම්පූර්ණයෙන්ම වෙනම කරනවා. ඔව් දැන් අනුරහන්න seed production දැන් seed production තනිය කර වෙනම යන්නේ. ඒක ඇත්තටම කරන්නේ වාක්‍යයට disease free areas වල කරන්නේ. ඒක කරන්න කැනඩාවේම විතරක් අවශ්‍ය නැහැ. මොකද අපිට එක අස්වැන්නයිනේ ගන්න පුළුවන් කැනඩාවේ සීතල හින්දා. ඒක නිසා චිලි වල තමයි දෙවෙනි අස්වැන්න ගන්න. චිලි එදරස් මේ හරියටම ඒගොල්ලන්ගේ ඔපොසිට් නේ.
ඒතකොට ඒක තමයි ගන්න. ඒ සීඩ් තමයි දැන් උදාහරණයක් මගේ බ්‍රීඩර්ස්ලාත් එක්ක මම ඩෙවලොප් කරන වෙරයිටි එකක් කවදාවත් මම ඩෙවලොප් ඊට පස්සේ ගෙනියන්නේ නැහැ ඉස්සරහට සීඩ් ප්‍රොඩක්ෂන්. ඒක කම්පැනි එකකින් ගන්න. ඒතකොට රොයල්ටි එනවා යුනිවර්සිටි. රොයල්ටි වලින් යුනිවර්සිටි එකට සාමාන්‍ය මිලියන් ගණන් හම්බ වෙනවා. ඉතින් අපිට ෂර්ට් එකක් හම්බෙලා නැහැ. එතකොට මේ ඒකේ නමවත් දෙන්නේ නැද්ද? ඒ සීඩ් එකට නමක් දෙනකොට ඔයාගේ ඩිලන්ත කියන නමවත් දාන්නේ නැද්ද? දැන් පටන් ගත්තේ කියලා මම මොකක් ඒ වගේ ප්‍රසිද්ධ කරන දේ වලට එච්චරම කැමති නැහැ. ඒක නම් දාගෙන තියනයි ඉන්නේ. එතකොට දැන් මේ සීඩ් කියන කැනුලක් සීඩ් එක වෙනම ගන්න ඕන. අරගෙන වගා කරලා එතනින් ඉවරයි. අයිමත් අරගන්න ඕන. ඒවා මිල අධික ඇතිනේ. මිල අධික ඇතිනේ වෙනම හදලා දෙන සීඩ් එක. නෑ ඒ ඕනෙම දෙයක් මිල අධික තමයි ඒ කන්ට්‍රෝල් වල. ඒක එක්තරා විදිහකට මේන්ටේන් කරනවා. මම එක දෙයක් අමතකුණා කියන්න කැනෝලා කොහොමද කැනෝලා කියන වචනේ ආවේ? කැනඩා ඔයිල්. කැනෝලා නෙවෙයි කැනෝඩා. කැනෝලා. ඒවා මෙහෙ වවන්න බැයිද? ඒක තමයි දැන් මේ සම්බන්ධ එකතු වෙලා බලන්න ඕනේ මොකක්ද? ඉතින් එනකොට ඇට ටිකක් ගේන්න එපයි. ඇරෝම එක නැති කරගත්තොත් වැදගත්. ඇරෝම එක ඕන. නෑ එහෙම කියන්න බෑ. අපිත් ඕකට එන්ජොයි කරනවා. හැබැයි දැන් එක දෙයක් බාර ආපහු ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම ප්‍රශ්න තිබුණා කැනෝලා මෙහෙම වවන්න පුළුවන් නේද? ඒක කරන්නේ කොහොමද? ඒක කරන්නේ දැන් ඉස්සෙල්ලාම ගෙනල්ලා කැනෝලා අපි හිතමු දැන් ගුරුගේ කිව්වා වගේ මම කැනෝලා ගෙනල්ලා සීඩ් ටිකක් දානවා. දැම්මම ඔක්කොම වැරෙන්න පුළුවන් එකක් ඉතුරු වෙනවා. එකක්. අන්නේ එක අරගෙන ජාන විද්‍යාඥයන් එහෙම නැත්නම් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවෙන් ඒක අරගෙන ඒගොල්ලන්ට තවත් එක රෝපණය කරලා තවත් රෝපණය කරලා ඒක ඒ විදිහට තමයි හැම දෙයක්ම හොයන්න තියෙන්නේ. ඒක වෙනසක් බලාපොරොත්තු වෙනවා නම් කැනෝලා වගේ බලන්න පුළුවන්. මම කියන්නේ පුළුවන්. මා කියනවා පුළුවන්. ගේන කැනෝලා සීඩ් වලින් ඔක්කොම වෙන්නේ නැහැ. 95ක් විතර වැඩි මට හිතෙනවා. ඔව් මේ එන්වයරන්මන්ට් එක හරිය නැති නේ. එන්වයරන්මන්ට් එක රෙසිස්ටන්ට් නැති එක වැවි. ඒකෙන් growth එක ගන්න බැරි කමක් නැහැ. කැනෝලාට වඩා වැදගත් පරිප්පුව. ඔව්. පරිප්පුව වවන්න ඕනේ නම්. ඔය කියන්නේ රතු පරිප්පු, මයිසූර් පරිප්පු. ඒක දන්නවද මයිසූර් පරිප්පු කියලා තිබුණාට ඔයගොල්ලන්ගේ පරිප්පු වැඩි වෙන්නේ කොහෙන්ද කියලා? කැනඩාවෙන්. ඔව්. ඔස්ට්‍රේලියාවේ තියෙනවා. හැබැයි ඒක ගත්තම කැනඩාවේ ගොඩාක් තියෙනවා. සස්කැචුවන් වල තමයි මගේ අනිත් ප්‍රොවින්ස් මම ඉන්නේ. සස්කැචුවන් ඔව් මයිසූර් කියන්නේ ඉන්දියාවේ ප්‍රාන්ත රාජ්‍යයක්. ඒකෙන් ඉස්සෙල්ලා ගෙනාපු ඉඳ ඒකට දැම්මා මයිසූර් කියලා. බොම්බෙන් ගෙනාපු නිසා බොම්බයි ලුණු කිව්වා. ඉන්දියන් කට්ටිය මේක ගන්නවා. බල්ක් කරගෙන ෂිප් කරලා ඉන්දියාවට පොඩි පැකට් හදලා ලංකාවට විකුණනවා මයිසූර් පරිප්පු. ඉතින් අපි කනවා මයිසූර් පරිප්පු කියලා ඉඳලා හැබැයි ඒවයි සුවඳ හොඳයි. සුවඳ හොඳයි. මේ සීඩ් නෑ ගල් නෑ. දැන් මේ ওই මයිසූර් පරිප්පු අපි පොඩි කාලේ කෑවනේ. මේ ගෙදර උයනකොට එහා ගෙදර දාන්න. මයිසූර් පරිප්පු ඒ සත්තු ගන්න සත්තු විදින්න නැහැ. සත්තු විදින්නේ නැහැ. ලංකාවේ එකම පරිප්පු වලට සතෙක් නැහැ. පරිප්පු වල. දැන් මොකද සත්තු විදිනවා. මුංගට වලට එනවා. ඒ පරිප්පු නෑ මුංගට වලට එනවා. පරිප්පු වල එන්නේ දැන් මගේ කතාව මෙතනින් අවසන්. නෑ ඊළඟ පොඩි ප්‍රශ්නයක්. මුංගට වලට සත්තු වහනවා. මයිසූර් වලට වහන්නේ නැත්තේ ඇයි? වහන්නේ නැත්තේ ඇයි? බොහොම ස්තුතියි